හරි ඕගොල්ලා අම්ම තාත්ත මේ කහන්න හරි විශ්වාස වන්තවම තමන්ගේ ගමේ කෙනෙක් වෙන්න පුළුවන් ඥාතියෙක් වෙන්න පුළුවන් එයාලගේ ලෙඩ හොඳ වෙනවා කියලා දැක එයාලගේ ලෙඩ හොඳ වෙලා දැක දැනගෙන අද වෙදකම් කරගන්න ආපු අය ඉන්නවා නතුත් අනේ විශ්වාසවන්තම ලෙඩ හොඳ වෙනවා කියලා දැනගෙන ආපු අය එතකොට මේ පට්ටපල්ල හොරාගේ අතින් ලෙඩ හොඳ වෙන්නේ නැද්ද මේ තාත්ත ඔය උත්තමයි කියන යුග පුරුදෙන්ට බැරි ලෙඩ නෙමෙයිද මේ මේ කකා හොඳ වෙන්නේ නමුත් මට ලොකු මහා ආඩම්බරයක් මහා අභිමානයක් මට සුවාභිමානයෙන් මම හැම වෙලාවෙම මට මහා ගැම්මක් එනවා මේ දාසේ මහා ජීවිකින් මං ඉන්නේ ඇයි පට්ටපල් හොරා මම වීම ගැන මං හරි සතුටුයි උත්තමයි ශ්‍රේෂ්ඨයි යුග පුරුදයෝ කියන මහා විශාරදයෝ කියන කියලන්ට බැරි අය අතරෙන් මේ පට්ටපල් හොරෙකුට මේ අයව හොඳ කරන්න පුළුවන් වීම මහා වාසනාවක් නෙමෙයිද මට මා ඉතින් හරි ආසයි මොකද හරි සතුටුයි මට මං පට්ටපල් හොරා එතම මං ආස වචනේ මං හොරෙක් නේ හොරා වෙන්න මං හරි ආසයි නෑ මං හරි ආස වචනේ හොරා මාත් එකින් දැම්ම මං හිතන් තුන් පාරක් විතර